ඉතින් ආයිබෝවන් කියලා අදත් මම ඔයාලා මගේ නර්ස් චම්පි channel එකට පිළිගන්නවා. මම හිතනවා ඔයාලා 2023 අවුරුද්ද සුබවාදී සිතුවිලි වලින් ඔයාලගේ හිත පුරවගෙන අලුත් බලාපොරොත්තු ඇති කරගෙන මේ අවුරුද්ද සතුටින් ගෙවන්න සැලසුම් කරනවා ඇති කියලා. ඉතින් ඒ සැලසුම් අතරේ ගොඩක් අයගේ ඒ තියෙන බලාපොරොත්තු අතරේ අනිවාර්යයෙන්ම ඇති කොහොමද UK නර්ස් කෙනෙක් වෙන්නේ කියලා. ඉතින් මම හැමදාමත් ඔයාලව උනන්දු කරන්නේ උදව් කරන්න ලෑස්ති වෙලා ඉන්නේ ඔයාලට මම වගේම UK ඇවිල්ලා නර්ස් කෙනෙක් වෙලා එතනින් එහාටත් ගිහිල්ලා ඔයාලගේ ජීවිත ඔයාලගේ ෆැමිලිස් වල ජීවිත හැමෝටම සාර්ථක කරගන්න උදව් කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ මම දැන් කාලයක් තිස්සේ මේ විදිහට උපසිස් දීලා වීඩියෝ කරනවා. ඉතින් ඒ අතරට ඉතින් බලාගෙන ඉන්නවා මම මොකද කරන්නේ මේවා ඇත්තටම පිළිපදිනවද ඒවෙන් කවුරු හරි ප්‍රයෝජනයක් ගන්නවද කියලා. ඉතින් මට මම දන්නවා මට ගොඩාක් සාක්ෂි තියෙනවා මම සතුටුයි ගොඩක් අය ඒවෙන් ප්‍රයෝජන ගන්නවා. ඒ අතරට සමහර වෙලාවට රැල්ලට යන කොටසක් ඉන්නවා කිසිම ප්‍රයෝජනයක් ගන්න නැතුව මටත් වෙලාවකට හිතෙනවා අනේ මං නාස්ති කරන කාලය අපරාධද කියලා. ඒත් කමක් නැහැ. එක්කෙනෙක් හරි එකෙන් ප්‍රයෝජනයක් ගන්නවා නම් ඒක මට ලොකු සතුටක්. ඉතින් මං හිතනවා ඒක මගේ යුතුයකමකුත් කියලා. ඒ නිසා තමයි මම මේ විදිහට මගේ වීඩියෝ කරගෙන යන්නේ. ඉතින් මට පොඩ්ඩක් හිතුණා මම රිෆ්ලෙක්ට් කරනකොට ඇයි මෙහෙම කට්ටිය අහන්නේ නැත්තේ කට්ටිය බොහොම සුළුතරයක් විතරක් මේ නිවැරදි මාර්ගය යන්නේ කියලා පොඩ්ඩක් හිතනකොට මම අනිවාර්යයෙන්ම දන්නවා ඕගොල්ලන් ලංකාවේ තියෙන වාතාවරණයත් එක්ක ඔයාලා හදන්නේ කොහොම හරි කමන්නේ මේ රටින් යන්න ඕනේ කියන එක. තමන්ගේ ඉඩකඩම් තියෙන ජීවිත කාලෙටම හම්බ කරගත්ත දේවල් විකුණලා අලුතින් ලේසියෙන් යන්න ක්‍රම පිටරටකට ගිහිල්ලා ජීවිතේ ගොඩනගා ගන්න තමයි ගොඩක් අය හිතන්නේ. ඉතින් ඒ තීරණයේදී පිටරටකට යන එක හොඳයි. නමුත් හරි විදිහට හරි ටිකක් සැලසුම් කරලා යන්න කියලා තමයි මම හැමෝටම කියන්නේ. මොකද හරියට හරි මාර්ගයෙන් ඉවසලා ගියොත් ඔයාලට එතනින් එහාට එහෙ ගිහිල්ලා දුක් විඳින්න අවශ්‍ය නැතුව හරි තැනකින් ජීවිතය ආපහු පටන් ගන්න පුළුවන් නිසායි මම මේ කියන්නේ. ඉතින් ඔයාලට පුන පුනා මම කියන්නේ ඔයගලන්ට UK ඇවිල්ලා නර්ස් කෙනෙක් වෙන්න ඕනේ නම් අනිවාර්යෙන් එකම දේ ඔයගලන්ට ලංකාවේ ඉඳගෙන කරගන්න තියෙන්නේ ඉංග්‍රීසි රික්වයර්මන්ට්ස් ඇචීව් කරන එක විතරයි. IELTS හරි OAT හරි කරගත්තට පස්සේ ඊට පස්සේ කම්පියුටර් බේස් එක්සෑම් එක කරාම 7-5ක්වත් නැතුව ඔයාලට UK එන්න පුළුවන්. ඔයාලා දැනටත් මගෙත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න අය ඒ විදිහට ආපු අය මේවට සාක්ෂි දරයි. ඉතින් මම තවත් උනන්දු කරන්නේ ඒකට. ඒ විදිහට කරන්න. ඕගොල්ලන් හිතෙයි IELTS කරන එක OET කරන එක ඒක ඇචීව් කරන එක අමාරුයි කියලා. ඒ වුණාට කවුරුත් මෙහෙ ආපු අය ගොඩක් අය ඇත්ත කියන්නේ නැහැ. ඔයාලට හිතෙයි ඒ මහන්සිය ලංකාවේ Tamanට හුරු පුරුදු පරිසරයේ දෙමව්පියෝ සහෝදරයෝ නෑදෑයෝ දරුවෝ එක ඒ පරිසරයේ ওই එක්සෑම් කරගන්න තරම් ලේසි වෙන්නේ නැහැ මෙහෙ ඇවිල්ලා අමාරුවෙන් වෙන රාජකාරීත් කරන ගමන් ඔයාලා වෙන මාර්ගයකින් ආවනම් ඔය එක්සෑම්ස් කරගන්න ලේසි වෙන්නේ නැහැ ඔයගලන්ට. ඒ නිසා ලංකාවේදී පුළුවන් තරම් ওই එක්සෑම් කරගෙන
සල්ලි එක්සෑම් වල යන ෆීස් එක ගාන සමහරු මට කියනවා අනේ එක්සෑම් එකට මෙච්චර යනවනේ කියලා. ඒගොල්ලන් එක්සෑම් එකට දෙතුන් පාරක් මේ යන වියදම ට වඩා දසදහස් ගානකින් වියදම් කරලා වෙන මාර්ග වලින් එන්න කැමතියි. ඇවිල්ලා දුක් විඳින්න කැමතියි. මට තේරෙන්නේ නැහැ ඇයි ඒ කියලා. ඉතින් මම කියන්නේ එක්සෑම් ෆීස් එකට එක ගෙවන්න ඔයාලට මේ අමාරු වුණත් ඒක කොහොම හරි කරන්න. ඒකෙන් ඔයාලට අනාගතය සාර්ථකව කරගන්න ඒක අපහු ලබා ගන්න ක්‍රම යක් මෙහාට ආවට පස්සේ. ඉතින් ඒ නිසා එක්සෑම් එකට යන මුදල ගැන හිතන්න එපා. එක්සෑම් එක කරොත් ඔයාලට ඉදිරි අනාගතය සාර්ථකයි. ඉක්මනින් ඔයාලගේ බලාපොරොත්තු වලට යන්න පුළුවන්. එතකොට මම කිව්වා ගොඩක් අය ඇත්ත කියන්නේ නැහැ කියලා. දැන් මම මේ මට දැනෙන දකින කතා කරලා කියන දේවල් තමයි මම මේ කියන්නේ. මෙහි අනිත් මාර්ග වලින් ඇවිල්ලා අය ඕන තරම් දුක් විඳිනවා. දරුවොත් එක්ක B&B වල බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් නවාතැන්වල ඉඳගෙන එකමඩේෂන් නැතුව ඒ වගේම ඒගොල්ලන්ගේ පවුල් පිටින් ඇවිල්ලා ආදායම ඒව දේවල් හදාගන්නේ නැතුව ඔක්කොම අහම චුට්ටක් හරිම කරදර වලට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒක කවුරුත් ඔය ආපු අය කියන්නේ නැහැ. ලස්සනට ෆොටෝ එකක් Facebook එකේ දැම්මට ඒකේ ඇතුලේ එතනින් එහාට ගිය ලොකු කතා තියෙනවා. ඉතින් කවුරුත් ඒක කියන්නේ නැහැ. ඉතින් එන අය ලංකාවේ ඉඳන් ඕක දකින හැමෝම හිතන්නේ මේක තමයි සුන්දර ලෝකේ. කමක් නැහැ. තියෙන දේවල් ඔක්කොම විකුණලා අපි යනවා කියලා. ඒක නෙමෙයි ඇත්ත කතාව. ඔය ආපු කිසිම කෙනෙක් ඇත්ත කියන්නේ නැහැ. ඒක තමයි ඇත්තම කතාව. ඉතින් ඒ නිසා හරියට ආපු අය කියන කතාව ඇත්ත. හරියට ආපු අය හරි පිරිසිදු ගමනක් තමයි යන්නේ. ඒ අය ලස්සනට ඒ ගමන යනවා. ඒක අනිවාර්යෙන් ඔයාලට බය නැතුව මම කියනවා. මොකද ඒ මාර්ගයෙන් මමත් ආපු නිසා. ඇවිල්ලා මමත් ඒ විදිහට මේ ගමන යන නිසා. එතකොට මං හිතනවා ඔයාලට මම මේ කියන දේ තේරෙනවා කියලා. එතකොට මෙහෙ ඇවිල්ලා ඉන්න අය මොන විදිහකින් ආවත් චුට්ටක් මට එයාට පොඩි උපදෙසක් දෙන්න පුළුවන් හිතුණා. මොකද ලාංකිකයෙක් හැටියට මේ රටේ ජීවත් වෙන ලාංකිකයෙක් හැටියට මට ගොඩාක් දේවල් ඇහෙනවා වෙන අපි අර ලංකාවේ තිබුණ ගතිගුණම මෙහාටත් අරගෙන ඇවිල්ලා එකිනෙකාට ඊර්ෂ්‍යා කරන තරඟකාරී විදිහට ජීවත් වෙන්න ලෑස්ති වෙනවා වෙන කොටසක් තමයි මේ මෑතකදී ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපි ඉස්සර අපි ආපු අය හරියට ඒ කාලේ අපි ආපු අය මේ අපි හරියට දුක් විඳලා බිඳුවෙන් පටන් අරගෙන අපිට කිසි තරඟයක් කින් අපි ලෑස්ති වුණේ එහෙම ගොඩක් සීමා කොටස සහිත කොටසක් හිටියේ. නමුත් අපි හැමෝටම එකිනෙකාට උදව් කරගෙන මට නැත්තම් තව ආපු කෙනෙක් යාළුවෙක් අපිට උදව් කරගෙන ඒ විදිහට තමයි අපි ඒ ගමන හැමෝම දුක් විඳලා ආපු නිසා. දැන් හැමෝම හිතන්නේ මේ ලේසියෙන් ආවා කියලා හැමදේම ලේසියෙන් ලබා ගන්න පුළුවන් කියලා. හරි වැරදි මාර්ගවල යනවා. මම එක්සාම්පල් එකක් විදිහට කියන්න මට මේ ළඟදී ස්ටුඩන්ට් වීසා වලින් ආපු කෙනෙක් කතා කරලා කිව්වා ඒගොල්ලන් අහුවෙලා බොරු වංචා කරන අයට. ඒකට හේතුව ඒගොල්ලන් මොනවා හරි ක්‍රමයකට අර අපිට වැඩිපුර මුදල් හම්බ වෙනවා කියන කාගේ හරි කතාවකට ඒගොල්ලන්ගේ තියෙන මුදල් ක්‍රෙඩිට් කාඩ් ඩෙබිට් කාඩ් අංක දීලා. එතකොට අන්තිමට ඒගොල්ලන්ට දහස් ගණන් වලින් පාඩු වෙලා. ඉතින් එහෙම මේ රටේ හරිය අමාරුවෙන් ජීවත් වෙන්න ඕනේ.
මම එදත් කිව්වා ගොඩක්ම අපේ මේ රටවල් වලින් ආපු අය ඉක්මනට සල්ලි හම්බ කරන්න දඟලනවා. හිතනවා ඒක හරිම වැරදි හරිම භයානකයි. ඒ නිසා ඔළුව තියෙන කල්පනාවෙන් වැඩ කරන අයට මම මේ කියන්නේ. කිසිම කෙනෙකුට තමන්ගේ පර්සනල් ඩීටේල්ස් දෙන්න එපා. ඒ පර්සනල් ඩීටේල්ස් අරගෙන ගොඩාක් දේවල් අනිත් අයට කරන්න පුළුවන්. විශේෂයෙන්ම මේ කාලේ හැමෝම ලංකාවේ විතරක් නෙමෙයි මෙහි ජීවත් වෙන අයත් ෆයිනෑන්ෂියලි හරි චැලෙන්ජස් වලට මුහුණ දෙනවා. මේක ලෝකෙටම තියෙන අර්බුදයක් නිසා මේ කාලේ. ඉතින් හැමෝම මේ පරිස්සම් වෙන්න ඕනේ. තමන්ගේ පර්සනල් කිසිම ඩීටේල්ස් දෙන්න එපා. විශේෂයෙන්ම ඔයගොල්ලන්ගේ බැංක් account numbers ඒ වගේ දේවල් කිසිම කෙනෙක් එක්ක ෂෙයා කරන්න එපා. එතකොට ඒ වගේම තමයි ඕගොල්ලන්ට ගොඩක් වෙලාවට ඕගොල්ලව ප්‍රොම්ප්ට් කරලා එනවා මැසේජස් ඊමේල්ස් ටෙලිෆෝන් කෝල්ස් ඒවට අපි කියන්නේ මේ අර ෆිෂින් කියලා. ඒ කියන්නේ ඒගොල්ලන් හදනවා ඔයගොල්ලන්ගේ මොනවට හරි ඉක්මනට මේ ඔයගොල්ලන්ට කියනවා මේ ලින්ක් එක ඕපන් කරොත් ඔයගොල්ලන්ට පවුම් 10000ක් හම්බ වෙනවා කියලා. ඉතින් ඔයගොල්ලන් ඕපන් කරපු ගමන් ඒගොල්ලන් දන්නවා ඔයගොල්ලන්ගේ ඩීටේල්ස් ගන්න ඒ ලින්ක් එක හරහා ඔයගොල්ලන් නිකම්ම අහුවෙලා. ඒ වගේ කිසිම මේ රටේ කවදාවත් කිසිම කෙනෙක් නිකන් කිසිම දෙයක් දෙන්නේ නැහැ. ඒ නිසා ඕගොල්ලන්ට බේසික්ම විදිහට කියනවා නම් කිසිම දෙයක් නොමිලේ හම්බ වෙනවා කියලා Tamanට එන ලින්ක් එකක් ඕපන් කරන්න එපා. ඒක බොරු. ඒක වංචාවක්. ඒකෙන් ඕගොල්ලන්ව මොනවට හරි අල්ලගන්න කරන දෙයක් එක්ක ඕගොල්ලන්ගේ පර්සනල් ඩීටේල්ස් ගන්න ඒවෙන් ගොඩාක් දේවල් ගන්න පුළුවන්. ඉතින් ඒක හරිම ලොකුවට යන දෙයක් මම හිතන්නේ මේ රටේ විතරක් නෙමෙයි ලංකාවේ අය වුණත් අහුවෙලා තියෙනවා වගේ දේවල් වලට. එහෙම කවදාවත් නිකන් හම්බ වෙනවා කියලා එන ප්‍රොමෝෂන් එකකට මේ කවදාවත් ඒ ලින්ක් එක ඕපන් කරන්න එපා. ඒකෙන් ලොකු අමාරු වලට බල වැය කරන්න. අනිත් එක තමයි මම මේ කියන දේ කොහොම ඔයගොල්ලන් පිළිගනිත් දන්නේ මම හිතන්නේ මම දැන් ඔය මට ඇහෙන දේවල් වල හැටියට අපි අපිට ලංකාවේ තරගයක් තිබ්බනේ අල්ලපු ගෙදර ලොකුවට ලස්සනට හැදුවොත් අපිත් අපේ ගෙත් ලස්සනට ලොකුවට හදන්න ඕනේ. අල්ලපු ගෙදර කෙනා ලොකු නම්බර් එකක් තියෙන කාර් එකක් ගත්තොත් අපිටත් ගන්න ඕනේ. ඒ වගේ මානසික තත්ත්වයක් ලංකාවේ සමහරුන්ට තියෙනවනේ. එතකොට ඒ මානසිකත්වෙන්ම මෙහි ඒ වගේ තියෙන දේවල් ගොඩක් අපි ක්ලියර් කරගන්න ඕනේ මෙහි ඉන්න කලින්. මොකද ඒ දේවල් අපිට මෙහි ඇවිල්ලා කරන්න පුළුවන් කට්ටිය ඇති. නමුත් ආපුම ගමන් ඔය වගේ දේවල් කරන්න ගිහලා ගොඩාක් අය අමාරුව වැටලා තියෙනවා. ඉතින් එහෙම පොඩ්ඩක් ආපු අයට මම කියන්නේ මගේ කිසිම මේ හිතන්න එපා ගොඩක් අය නොකියන්නේ මේවා කිව්වහම ඊර්ෂ්‍යාවට තව කෙනෙක් දියුණු වෙනවට අකමැත්තෙන් කියනවා කියලා තමයි හැමෝම කතා නොකර ඉන්නේ. නමුත් එහෙම කිසිම සිතුවිල්ලකින් නෙමෙයි මම මේ ජෙනුයින් ලාංකිකයෙක් විදිහට මේ දකින දෙයක් මම මේ කියන්නේ. අත්දැකීමෙන් මම කියන්නේ. ඕගොල්ලන් චුට්ටක් මේ රට මොකද්ද වෙන්නේ කොහොමද මොනවද වෙන්නේ කියලා දැනගෙන දේවල් පටන් ගන්න. ආපු ගමන්ම අපිට මේ අර එකපාරට ජම්ප් කරන්න බෑ. පඩි 5-6 එකපාරට ඒව ගිහිල්ලා ආපහු වැටෙනට වලට මුලම පඩියට වැටෙන්න වෙනවා. ඒ නිසා මේ චුට්ටක් වෙන හරියට මොකද්ද වෙන්නේ කියලා බලලා දෙන්න. තවත් එක්සැම්පල් එකක් තමයි මේ අපි මේ හිතනවා ලොකුම දේ තමයි මේ අපිට ලංකාවේ තිබෙන මානසිකත්වයත් එක්ක අපිට ලොකුම කාර් එකක් ගත්තොත් පළවෙනිටම ලොකුම කාර් එකක් අපි ගත්තොත්
හොඳයි. ඒක අපේ තත්ත්වයට හොඳයි කියලා. කාර් එකක් ගන්න එක, වාහනයක් ගන්න එක තත්ත්වයට වගේම තමන්ගේ ගමන් පහසුවටත් ඕනේ. ඒක ඇත්ත. නමුත් ගන්නකොට හිතන්න දේවල් ගොඩක් වෙනවා. මේ රටේ වාහනයක් ඇවිල්ලා මුලින්ම ගන්නකොට ලංකාවේ වගේ නෙමෙයි දැනගන්න දේවල් ඕනේ. ඔයගොල්ලන් මේ රටේ කිසිම වාහනයක් එලවන්න බැහැ. MOT කියන ඒ තත්ත්ව සහතිකය නැතුව මේ රටේ කිසිම වාහනයක් එලවන්න බැහැ. එතකොට ඒ වාහනේට ඉන්ෂුරන්ස් එකක් තියෙන්න ඕනේ. පාරේ දුවන්න පුළුවන් තත්ත්වයක MOT තත්ත්ව සහතිකයක් තියෙන්න ඕනේ. ඉතින් අපි ඔය දන්නේ නැතුව ඇවිල්ලා වාහන අඩු මුදලට ගන්න ගියාම ඔයාලා ඔය බොරුකාරයන්ට අහුවෙලා වාහන ගන්නවා අරගෙන අර මුකුත්ම නැති ඊට පස්සේ ඒ ගත්ත මුදලට වඩා දෙතුන් ගුණයක් ඔයාලට වැය කරන්න වෙනවා අර වාහනේ ගන්න. ඉතින් ඒ වගේ මම මේ කිව්වේ එක සරල උදාහරණයක්. ඉතින් ඒ වගේ අර රැල්ලට යන්න එපා හැමදේම අහලා බලලා ගන්න කියන එකගේ තේරුමක් ඇත්තේව කෙනෙක්ගෙන් අහලා බලලා ඒ දේවල් කරන්න. ඉතින් මට මේ වීඩියෝ එකට විවිධ කමෙන්ට්ස් එයි. ඒකට කමක් නැහැ. මම මේ ජෙනුයින් මට දැනෙන දේ මම කියන්නේ. පේන දේ කියන්නේ සමහර දේවල් බලන් ඉන්නකොට දුක හිතෙනවා අපේ අය කරන දේවල් දැක්කම. ඉතින් අර තමන් ආපු කාරණේ සමහර වෙලාවට අමතක වෙනවා. මේ අර ඇවිල්ලා ටිකක් අර නිහඬව බලාගෙන ඉඳලා රටේ වෙන්නේ මොකද කරන්න ඕනේ දේවල් මොනවද සිස්ටම් මොනවද වෙන්නේ කියලා තේරුම් ගන්න නැතුව පටලව ගන්නවා හැමදේම. ඉතින් මම කියන දේ මොන විදිහට පිළිගත්තත් එන අයට ඉන්න බලාපොරොත්තු වෙන අයට මේක උදව්වක් වෙයි කියලා තමයි මම මගේ වචනයක් හරි මේ විදිහට මගේ කාලය නාස්ති කරලා මම කියන්නේ. ඉතින් මම තවදුරටත් හැමෝටම කියන්නේ සාරාංශයක් විදිහට ඕගොල්ලන් UK නර්ස් කෙනෙක් විදිහට එන්න කවදාවත් ඕගොල්ලන්ට මෙහි වේකන්සිස් නැති වෙන්නේ නැහැ. ඒ අදාළ සුදුසුකම් ලබාගෙන හරි විදිහට එන්න සත පහක්වත් වේදම් කරන්නේ නැතුව ඒ සුදුසුකම් ලබාගෙන ඉංග්‍රීසි රික්වයර්මන්ට් ලබාගෙන ජොබ් හොයාගන්න අපහසු නම් මට ඊමේල් කරන්න මැසේජ් කරන්න මම ඕගොල්ලන්ට ඊළඟට වෙන්න ඕන පියවර කියන්නම් ඕන තරම් අය සාක්ෂි දරයි ඒ විදිහට ඒ පියවරවල් පළු කරපු අය ජොබ් හොයාගත්ත විදිහට ඒ වගේම කල්පනාවෙන් පරිස්සමින් මේ කාලය ලංකාවේ මේ පසු කරන්න මොකද මම දන්නවා ඕගලන්ට තවත් උණුසුම් කාලයක් එකම දේ තමයි හැමදාමත් මම කියන්නේ කවදාවත් කවුරුත් අපිට දෙනකම් බලන් ඉන්න එපා අපි කරගත්තොත් විතරයි අපිට දේවල් තියෙන්නේ ඒ නිසා ලේසි පාරවල් හොර පාරවල් වල යන්නේ නැතුව තමන්ගේ මහන්සියෙන් නිවැරදිව ගියොත් තමන්ට වරදින්නේ නැහැ. ඒ නිසා ඒ ගමන යන්න හැමෝම මහන්සි වෙන්න කිසිම කෙනෙක්ගෙන් කවදාවත් නිකන් ලැබෙයි කියලා බලන් හිටියොත් අපිට කවදාවත් ගමනක් නැහැ. ඒ නිසා තමන්ගේ ගමන පරිස්සමෙන් කල්පනාවෙන් යන්න ඒ කෙනාට හැම කෙනෙක්ගේම ආශිර්වාද තියෙනවා. හරි දේ කරන නිසා. ඉතින් ඔයාලට තවත් වීඩියෝ එකකින් ඔයාලට වැදගත් වෙයි කියලා හිතන තොරතුරු අරගෙන මම එන්නම්. ඊට අමතරව අවසාන වශයෙන් මට කියන්න ඕනේ ආපහු මම කියන දේ ආපහු මට වීඩියෝ වලින් කියන්න මැසේජ් වලින් අහන්න එපා මුලින් ඉඳලම මගේ වීඩියෝස් බලන්න. එතකොට ඕගොල්ලන්ට ස්ටෙප් බයි ස්ටෙප් මම කියලා තියෙනවා කොහොමද UK නර්ස් කෙනෙක් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට උනන්දුව තියෙනවා නම් ඕගලන්ට අදාළ උමනා රිසෝසස් ඕන තරම් තියෙනවා. මේ දේවල් ෆලෝ කරලා හරි මාර්ගේ ඉන්න. ඉතින් ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් හමු වෙනකන් සුබ දවසක්.